Hello guys, welcome to back to school. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරන්න බැරි වීඩියෝ එකක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරන්න කියලා පොඩි ක්‍රමයක් පාවිච්චි කරලා. ඉතින් මම වැඩි වෙලා යන්නේ නැතුව කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. හරි ඔයාලට මේ වැඩේ කරන්න අනිවාර්යයෙන්ම Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක ඔයාලගේ කම්පියුටරේ ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. මොකද Microsoft Edge, Opera මේ වගේ බ්‍රවුසර්ස් වලින් මේ වැඩේ කරගන්න බැරි නිසා. ඉතින් මේ විදිහට Google Chrome browser එක open කරගෙන අපි මුලින්ම මෙතන මේ search bar එකේ Vimeo video downloader කියලා search කරගන්න ඕනේ. search කරපුවාම මෙතන මුලින්ම එනවා මේ video downloader for Vimeo කියලා link එක. ඒක click කරන්න. click කරපුවාම අපි යන්නේ Chrome web store එකේ extensions කියන කොටසට. ඉතින් මම මේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට ලේසියෙම මෙතෙන්ටම direct එන්න පුළුවන් මේ link එක පාවිච්චි කරලා. ඉතින් මේ විදිහට ආවට පස්සේ මේ extension එක අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි යන්නේ මේක අපේ browser එකට add කරගන්න. ඉතින් මෙතන මේ add to Chrome කියන button එක press කරන්න. ඉතින් අපි ඒක click කරාට පස්සේ මෙහෙම message එකක් එනවා. මේ safe browsing කියන feature එක Google එකේ තියෙන මේ extension එක trust කරන්නේ නැහැ කියලා. ඉතින් එහෙම වෙන්න හේතුව තමයි අපිට පුළුවන් download කරන්න බැරි ඕනම වීඩියෝ එකක් web page එකක තියෙන වීඩියෝ එකක් මේ extension එකෙන් download කරගන්න. ඉතින් අපි මේ message එක ignore කරලා දාලා continue to install කියන button එක press කරනවා. ඉතින් අපෙන් ඊට පස්සේ අහනවා මේකේ extension එකක් විදියට add කරන්නද කියලා Chrome එකට. ඉතින් අපිට මේ add extension කියන button එක press කරලා පුළුවන් මේක Chrome එකට add කරගන්න. හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩින් අපිට මේ extension එක add වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මේ extension එක මෙතන පෙන්නන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ තිත් තුන click කරලා more tools වලට ගිහිල්ලා මෙතන තියෙනවා extensions කියලා option එකක් ඒක click කරන්න. click කරාට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාලගේ browser එකේ install කරලා තියෙන හැම extension එකම බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් මේ ඉස්සරහා තියෙන tick එක නිල් පාටද කියලා බලන්න. එහෙම වුණොත් විතරයි ඔයාලට මෙතන උඩ මේ extensions කියන තැන ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මගේ මෙතන වැටලා තියෙනවා නිල් පාටට. ඒ කියන්නේ මේ extension එක available වෙලා active වෙලා තමයි තියෙන්නේ. හරි ඉතින් දැන් අපි මේ extension එක අපේ browser එකට add කරගෙන තමයි තියෙන්නේ. ඉතින් දැන් අපිට හැකියාව තියෙනවා අපිට ඕනම website එකකට ගිහිල්ලා ඒ website එකේ තියෙන ඕන වීඩියෝ එකක් download කරගන්න. ඉතින් මම උදාහරණයක් විදිහට මේ Vimeo කියන website එකටම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ වීඩියෝ එකක් තියෙනවා. ඉතින් අපිට මේ side එකේ උඩ බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ අයිනේ options වගේක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ download කියන option එක දැන්. ඉතින් මේක click කරාට පස්සේ අපිට අදාළ quality select කරගන්න පුළුවන්. ඒ කැමති quality එකකින් අපිට download කරගන්න පුළුවන්. ඉතින් දැන් සමහර වෙලාවට සමහර වෙබ්සයිට් වල තියෙන වීඩියෝස් වල මේ විදිහට මේ සයිඩ් එකෙන් ඔප්ෂන්ස් ටික වැටෙන්නේ නැහැ. එතකොට අපි මොකද්ද කරන්න ඕන? මෙතන මේ උඩ තියෙන extensions කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන video downloader for Vimeo කියන extension එක click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකේ තියෙන හැම වීඩියෝ එකක්ම මෙතන පෙන්නලා තියෙනවා. මෙතන තියෙන මේ download කියන බටන් එක press කරපුවාම අපිට මෙතනිනුත් අර විදිහටම ඕන quality එකකින් download කරගන්න පුළුවන්. ඉතින් මේ click කරපුවාම පෙන්නව මේ site එකේ තියෙන වීඩියෝස් ටික ඉතින් ඔයාලගේ class site එකකට හරි වෙන ඕනම website එකකට හරි ගිහිල්ලා click කරපුවාම මේ website එකේ තියෙන videos ටික මේ විදිහට පෙන්නනවා. ඉතින් එතනින් ඔයාලට පුළුවන් ලේසියෙන් ඕනම් play කරලා බලන්න නැත්නම් පුළුවන් download කරගන්න. ඉතින් මේ add to favorite කියන තැනට ගියාට පස්සේ අපිට පුළුවන් පස්සේ වෙලාවක මේ favorite කියන tab එකකින් ඒක බලලා download කරගන්නත්. ඉතින් මේ විදිහට තමයි මේ extension එක වැඩ කරන්නේ. නැත්නම් ඔයාලට මෙතනින්මත් පුළුවන් download කරගන්න. එහෙම පෙන්නන්නේ නැත්නම් ඔයාලට උඩින් පුළුවන් අර විදිහට download කරගන්න. ඉතින් ගොඩක්ම website හැම website එකක්ම වගේ මම මේ වෙනකල් ගියපු මේ ක්‍රමෙන් වීඩියෝස් download කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මෙහෙම බැරි වෙන අවස්ථාවලුත් තියෙන්න පුළුවන්. ඉතින් එහෙම බැරි වෙන අවස්ථාවක් තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඔයාලා මේ extension එකෙන් හරියටම වැඩේ ගත්තා නම් ඒත් කමෙන්ට් කරන්න. අපි අනිත් අයටත් දැනගන්න මේ ක්‍රමය ගැන. ඔයාලා දන්න වෙන විදිහවල් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි තවත් විදිහක් තියෙනවා අපිට මේ විදිහට පෙන්වන්නේ නැති වීඩියෝස් download කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලගෙන් ලැබෙන අදහස් අනුව මම මේ වීඩියෝ එකත් ඉස්සරහට ඉක්මනටම අරන් එන්න. ඉතින් thank you අද වීඩියෝ එක බැලුවාට ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. මතකද YouTube channel එක subscribe කරන්න මට උදව්වක් වශයෙන්. ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි පල්ලෙහා කමෙන්ට් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු. මම ගිහින් එන්නම්. එතෙක් ඔයාලට ජය වේවා.